සනීපෙන් ඇති කියලා හිතනවා හැමෝම. ඉතින් මම අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් ඔයාලට ගේන්න හිතුවා. මම මේ දවස්වල ඉන්දියාවේ සෙලිබ්‍රිටිස්ලාගේ ඩයට් රෙසිපීස් try කරන ගමන් ඉන්නේ. ඉතින් ඒ අතරින් ආලියා බාත් ඩයට් කරද්දී කන්න කැමති ආසම සලාඩ් රෙසිපි එක තමයි අද මම ඔයාලට ගේන්න හිතුවේ. I want you lost. I want මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකක්. ඒක හදන්නේ බීට්‍රූට් වලින්. ඉතින් ආසම සලාඩ් රෙසිපි එක තමයි බීට්‍රූට් සලාඩ් රෙසිපි. beetroot salad is a salad with beetroot. ඉතින් අපි බලමු ආලියා බාත් එයාගේ weight loss diet plan එකේදී ගන්න ආසම රස බීට්‍රූට් සලාඩ් රෙසිපි එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ සලාඩ් එක හදාගන්න මූලිකවම අවශ්‍ය වෙන බීට්‍රූට්. ඉතින් මම මෙතන එක බීට්‍රූට් ගෙඩියක් අරගෙන ඒක හොඳට ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ලොකු සාමාන්‍ය ප්‍රමාණයේ බීට්‍රූට් ගෙඩියක් අරගෙන මේ විදිහට ග්‍රේට් කරගන්න. ග්‍රේට් කරලා අපි මේක තඹ ගන්න ඕන. ඊට පස්සේ තමයි අපිට අපේ සලාඩ් එකට මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම බීට්‍රූට් ටික ග්‍රේට් කරගත්ත බීට්‍රූට් ටික තඹ ගන්නයි හදන්නේ. මේ තියෙන තඹගත්ත බීට්‍රූට්. ඉතින් මේක හරි ඉක්මනින් ලේසියෙන් තඹ ගන්නත් පුළුවන්. මයික්‍රෝවේව් එකේ දානවා විනාඩි 2කින් වගේ තඹ ගන්න පුළුවන්. දැන් මේ ටික මම වෙනම බෝල් එකකට දාගන්නවා. අපි ග්‍රේට් කරලා තඹගත්ත බීට්‍රූට් ටික මේ විදිහට බෝල් එකට දාලා ඊට පස්සේ මේකට මම එකතු කරගන්න යන්නේ හිමාලයන් පිංක් ලුණු ස්වල්පයක්. ඉතින් තේ හැඳි 4න් 3ක වගේ ප්‍රමාණයක් එකතු කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලගේ රස අනුව ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. හිමාලයන් පිංක් ලුණු එකතු කරගත්තට පස්සේ මේකට ගම්මිරි ස්වල්පයක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ වගේම මේකට එකතු කරගන්නවා ආලියා බාත් මසාලා. ඉතින් මම මෙතන මසාලා චුට්ටකුත් එකතු කරගත්තා. තේ හැඳි භාගයක වගේ මසාලා ප්‍රමාණයක් එකතු කරගත්තා. මේකට හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ ග්‍රීක් යෝගට්. ඉතින් ආලියා බාත් පාවිච්චි කරන්නේ ග්‍රීක් යෝගට්. ඔයාලට පුළුවන් මේකට non fat යෝගට් ඒ වගේම මුදවපු කිරි උනත් පාවිච්චි කරන්න. ඉතින් දැන් මෙතන ග්‍රීක් යෝගට් ටික දාලා මේ විදිහට කලවම් කරගන්නවා. මෙතනදී ග්‍රීක් යෝගට් මම දෙවැනි පාරටත් එකතු කරගත්තා. කප් එකක ප්‍රමාණයක් මේකට එකතු කරගන්න ඕන. මුදවපු කිරි උනත් ඒ ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත් මේ බීට්‍රූට් ගෙඩියට. දැන් මේ ටික හොඳට මික්ස් කරගෙන තියෙන්නේ. අපි ඒක පැත්තකින් තියලා පෑන් එකට බටර් වලින් මේස හැන්දක් එකතු කරගන්නවා. ආලියා බාත් යූස් කරන්නේ ගී. මේ වෙලාවේ මට ගී තිබුණේ නැහැ. ඉතින් මම ඒ නිසා පාවිච්චි කරන්නේ බටර්. ඉතින් බටර් ටික එකතු කරලා බටර් ටික හොඳින් මෙල්ට් වෙගෙන එද්දි මම එකට එකතු කරගන්නවා සූදුරු තේ හැඳි භාගයක්. ඒ වගේම අබ ස්වල්පයක්. අබත් තේ හැඳි භාගයට වඩා චුට්ටක් අඩුවෙන්. ඒ වගේම එකතු කරගන්නවා උළුහාල් ඇට 3-4ක්. ඒ වගේම කරපිංචා කොළ 5-6ක් එකතු කරගන්නවා. මේ ඔක්කොම බටර් එකේ හොඳට වැදෙන්න දෙන්න. ඉතින් ඔයාලට බටර් වෙනුවට මෙතනදී ඔලිව් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් පිරිසිදු පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. ගී තියනවා නම් ගී පාවිච්චි කරන්න. ආලියා බාත් වගේ. ए ये बहुत ऐसे मुंह क्यों हो रहा है? ඊට පස්සේ දැන් මේ ටික හොඳින් ෆ්‍රයි වෙලා තියෙන්නේ. මේ විදිහට ෆ්‍රයි කරගත්තට පස්සේ අපිට පුළුවන් අපි හදාගත්ත අපේ බීට්‍රූට් යෝගට් මික්ස්චර් එකට මේ ටික එකතු කරගන්න. ඉතින් මේ වෙලාවේ හොඳ සුවඳක් තියෙනවා. ඉතින් හරිම ෆ්‍රෙෂ් විදිහට අපි හදාගත්ත අපේ බීට්‍රූට් මික්ස්චර් එකට මේ ටික එකතු කරගමු. දැන් තියෙන්නේ මේක හොඳින් මික්ස් කරගන්න. ඉතින් බීට්‍රූට් යෝගට් ඒ වගේම අපි දැන් හදාගත්ත අපි ෆ්‍රයි කරගත්ත ඒ මික්ස්චර් එක මේ ඔක්කොම හොඳින් බීට්‍රූට් එකත් එක්ක හොඳට මික්ස් කරගත්තට පස්සේ අපේ රස බීට්‍රූට් සලාඩ් එක රෙඩි. මේ දවස්වල මගේ ආසම රෙසිපීස් අතරින් එකක් තමයි ආලියා බාත්ගේ මේ බීට්‍රූට් සලාඩ් එක. I think you should clap. හරි දැන් මේක අපි බෝල් එකෙන් සර්ව් කරගමු. ඉතින් මම මේක හදලා ෆ්‍රිජ් එකේ දාලා දවස් 2ක් විතර තියාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හදලා ෆ්‍රිජ් එකේ දාලා දවස් 2ක් ඇතුළත මේක ආහාරයට ගන්න. ඉතින් මම මේක පෝෂන් 2ක් විදිහට ආහාරයට ගන්නවා. ඉතින් මේක සමහරක් වෙලාවට මම පරාට වගේ දෙයක් එක්ක කනවා. ඉතින් පරාට නාන් හදාගන්න විදිහ මම ඔයාලට කලින් වීඩියෝ එකක ගෙනත් තියලා මම ලින්ක් එක මෙතන ඇඩ් කරන්නම්. ඉතින් ඒකට දාලා කන්න පුළුවන්. ටෝටියා වලට දාලා කන්න පුළුවන්. නැත්නම් ඔයාලා හදාගන්න කීටෝ පාන් වලට දාලා කන්න පුළුවන්. පොල්
පිටි වලින් හදාගන්න රොටි වලට දාලා කන්න පුළුවන්. නැත්නම් නිකම්ම මේක සලාඩ් එක ආහාරයට ගන්නත් පුළුවන්. ඉතින් මම කැමති අර විදිහට රොටි වගේ දෙයක්, පාන් වගේ දෙයක් එක කන්න. ඉතින් බර අඩු කරගන්න විදිහට ඒව හදන හැටි මම ඔයාලට කියනවා තියෙනවා. මේ වීඩියෝ වල link පල්ලා description box එකේ වගේම මම මෙතන උඩ link එක add කරන්නම් i button එකෙන්. ඔයාලට ඒක check කරගන්න පුළුවන්. මම දැන් රස බලන්න යන්නේ. මම ගන්නම් 10න් 10ක් දෙන්න පුළුවන්. Thank you, God. Thank you, Tina. ඉතින් ඔයාලා try කරලා බලන්න ආලියා බත් ඩයට් කරද්දි කන්න ආසම රස බීට්රූට් සලාඩ් එක. මම හිතනවා ඔයාලා අදගෙන අපේ රෙසිපි එකකට ඔයාලා ගොඩක් කැමති ඇති කියලා. අනිවාර්යයෙන්ම like එකක් දාන්න, comment එකක් දාන්න. මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම කවිද ඩයට් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතන තියෙන all bell icon එක press කරලා තියාගත්තොත් මේ වගේ වීඩියෝස් upload කරපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් තවත් දවසක මේ වගේ රසවත් ඩයට් රෙසිපි එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක්.